විභාගයක් සඳහා පාස් පේපර්ස් කිරීමේ වැදගත්කම මොකක්ද? විභාගයකින් ඉහළින්ම සමත් වෙන්න පාඩම් කිරීම සහ පසුගිය විභාග ප්‍රශ්න පත්‍රවල දායකත්වය 50%. මේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර කියලා කියන්නේ ඉතාමත් වැදගත් සාධකයක්. ඔයාලට පාඩම් කරලා 150ක් හදාගන්න පුළුවන්. ඉතුරු 150 ගන්න නම් පාස් පේපර්ස් කිරීම අනිවාර්යයි. සාමාන්‍යයෙන් ඔයාලට එන ඊළඟ පේපර් එක හදද්දී පේපර් එක හදන ගුරුවරු පාස් පේපර්ස් දිහා බලලා තමයි ඊළඟ ප්‍රශ්න පත්‍රය ගොඩනගන්නේ. ඒකෙන්ම තේරෙනවානේ පාස් පේපර්ස් කොච්චර වැදගත්ද ඔයාගේ එක්සෑම් එකට කියලා. පාස් පේපර්ස් කරද්දී තමයි ඔයා පාඩම් කරපු දෙයක් ප්‍රායෝගික විභාග පරිසරයක් ඇතුළත විභාග ප්‍රශ්න පත්‍රයක යොමු කරන්නේ ඔයාගෙන් අහන්නේ කොහොමද කියලා තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම පහුගිය ප්‍රශ්න පත්‍ර කරද්දී තමයි වැඩියෙන්ම අහන විෂය කොටස් මොනවද? එතකොට මේ වෙනකන් අහලා තියෙන විෂය කොටස් මොනවද? ඒ විෂය කොටස් වලින් ඉස්සරහට යොමු කරන්න පුළුවන් තැන් මොනවද කියන මේ හැම දෙයක්ම අවබෝධ වෙන්නේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර කළොත් විතරයි. පාඩම් කරලා විතරක් මදි, වෙනත් ප්‍රශ්න පත්‍ර කරලත් මදි. පහුගිය විභාග ප්‍රශ්න පත්‍ර කිරීම අනිවාර්යයි. ඒත් එක්කම ඔයාගේ O level A level exam එකට කලින් අවුරුදු 10ක පාස් පේපර්ස් අවම වශයෙන් දෙපාරක්වත් කරලා යන්න.